JavaScript string method series එකේ අද අපි කතා කරන්න යන්නේ සෑහෙන වටින මාතෘකාවක්. ඒක තමයි trim කියන method එක. trim කියන method එක අපි ගොඩක් වෙලාවට use කරනවා forms වලට. ඒ කියන්නේ HTML forms අපි user ගේ data ගන්න forms වලට. දැන් අපි example එකක් කියමු. දැන් මේක user enter කරන්න ඕනේ එයාගේ name එක. Please enter your name. මෙන්න මේකේ එයා අනිවාර්යයෙන්ම නමක් enter කරන්න ඕනේ. හරිද? දැන් හිතන්න එයාගේ අතේ වැරදිලා එයා මේ ටික නැතුව එයා නිකන් ස්පේසස් ටිකක් දානවා. ස්පේසස් ටිකක් දාපු ගමන් ඔයගලන්ට පේනවාද අර බොක්ස් එක වටේට රතු පාට ඇඩ් වුණා. ඒ කියන්නේ මේ trim method එක use කරලා අපිට බලන්න පුළුවන් එයා enter කරේ ස්පේසස් ගොඩක්ද නැත්නම් content එකක්ද කියලා. අන්න ඒක තමයි අද අපි වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ trim method එක use කරලා මෙන්න මේ වගේ දෙයක් කොහොමද කරන්න කියලා. දැන් මම මේකට enter කරොත් text එකක් මේ විදිහට ඒක නිකම්ම කොළ පාට වෙනවා. හරිද? ඒ කියන්නේ මේක valid input එකක් user ගේ. මම නිකන් spaces ටිකක් ගහගෙන ගිය ගාම ඒක error එකක් බවට පත් වෙනවා මේ විදිහට රතු පාට. ඉතින් මේ වගේ දෙයක් කොහොමද කරන්න කියන එක තමයි අද අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව යමු කෙලිම intro එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල ඇසිරෙන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ trim කියන method එක ගැන. trim කියන method එකත් එක්කම තව method දෙකක් තියෙනවා. ඒ තමයි trimStart සහ trimEnd. ඒතර ඔක්කොම methods ಜಾති තුනක් තියෙනවා. ඉතින් මේ method ಜಾති තුනම අද වීඩියෝ එකේ අපි කතා කරන්න යනවා. එහෙනම් පළවෙනි method එක අපි trim කියන method එක ගැන අපි එහෙනම් කොහොමද පාවිච්චි කරන්න කියලා අපි බලමු. ඊට පස්සේ මේ method තුනම ඉවර කරගෙන පස්සේ අපි අර practical example එක intro එකේ කරපු ඒක අපි මේකේ implement කරනවා. හරි. එහෙනම් අපි මුලින්ම බලමු කොහොමද trim කියන method එක අපි use කරන්න කියලා. right. මම script.js file එකට යන්නම්. එහෙනම් මෙතනට ගියා. මම variable එකක් හදාන්නම් කියලා මම මෙතන ලියන්නම් hello world කියලා. හරිද? double quotes ඇතුලේ hello world. හරි? මේක variable එකට ගත්තා. ඊට පස්සේ මම console log කරන්නම් a කියන එක. මම මෙතන right click කරලා inspect කරන්නම්. ඔයගලන්ට බලා ගන්න පුළුවන් hello world කියලා මෙතන display වෙනවා. හරි. මම මෙතන ඉස්සරහෙන් spaces ටිකක් දානවා. හරිද? මේ spaces ටිකක් දාපු ගාම ඕගලන්ට පේනවා මේ spaces උත් එක තමයි hello world මෙතන display වෙන්නේ. මේ තියෙන්නේ මෙන්න මෙතන තියෙන spaces ටික මේ hello world එකෙන් පස්සේ අන්තිම ටික. ඒ තමයි මේ තියෙන්නේ. හරිද? දැන් මේකේ length එක අපි බලමුද? මේ text එකේ length එක. හරිද? ඒක අපි මෙහෙම කරමු. මම මේක මෙතනින් කට් කරලා මේකම තව line එකකට අරගෙන මම මේකේ length එක ගන්නවා. දැන් මේ length එක කීයද? 25යි නේද? මම මේ ටික මකනවා. දැන් 25 නේ තිබ්බේ. මම මේක මකලා save කරනවා. save කරපුවම මොකද උනේ? 11ට අඩු වුණා. ඒ කියන්නේ අර තිබ්බ spaces ටික මම අඩු කරපු නිසා ඒ length එක 11 කියලා පෙන්නනවා. 11යි. මේ දැක්කනේ? මම මේක පොඩ්ඩක් resize කරන්නම්. හරි. ඔන්න 11යි කියලා තියෙනවා. ඉස්සල්ලා කොහොමද තිබ්බේ? 25යි කියලා. දැක්කද? hello world කියන එක මෙන්න මේ spaces එක 25යි. හරි. දැන් අපිට කතාව තේරෙනවා. ඒ කියන්නේ characters මෙහෙම hello world තිබ්බහම ඉස්සරහෙන් අපි spaces ටිකක් දාලා තිබ්බොත් අන්න ඒක calculate වෙනවයි කියන එක. right. ඒක අපිට තේරෙනවානේ. හරි. කොහොමද අපි එහෙනම් මේකේ spaces අයින් කරගන්නේ? හරි. එහෙනම් මම මේ a.length කියන එක මම මෙතනින් මකලා මම එහෙනම් trim කියන method එක use කරන්නේ කොහොමද කියලා එහෙනම් අපි බලමු. trim කියන method එක මට කෙලින්ම කියන්න පුළුවන් a.trim කියලා. දාලා function එක විදිහට වරහන් දෙකක් දානවා. දැන් බලමු මොකද්ද මට display වෙන්නේ. hello world. අර ඉස්සරෙන් තිබ්බ spaces ටිකක් මකලා පිටිපස්සෙන් තියෙන spaces ටිකක් මකලා. ඒ විදිහට තමයි hello world පෙන්නලා තියෙන්නේ. දැන් අපි හිතුවොත් මෙතන තව text එකක් තිබ්බා. ඒ වගේම මෙතන text එකක් තිබ්බා. දැන් බලමු මොකද වෙන්නේ කියලා. ඒ space මැකෙන්නේ මොකද මේ text එකක් ඉස්සරහින් තියෙන නිසා. මේක මැකෙන්නේ හැමතිස්සෙම text එකක් ඉස්සරහා තිබෙන්නේ නැත්තම් දැන් මේ විදිහට තිබ්බොත්. හරිද? මොකද කොහොමවත් මේ වචනේ තේරුම් නැහැනේ ඉස්සරහට ස්පේස් දැම්මයි කියලා. අපිට අදාළ වෙන්නේ මේ ටික විතරයි. ඉතින් මේකට පිටිපස්ස ස්පේස් තිබිලා වැඩකුත් නැහැ, ඉස්සරහ ස්පේස් වැඩකුත් නැහැ. ඒ නිසා තමයි අපි trim method එක use කරන්නේ මේ වැඩේ ඉස්සසිත කරගන්න ස්පේස් ටික අයින් කරගන්න. right. ඊළඟට මම කියන්නම් trim එක නෙමේ කිව්වේ trim එකකින් කරන්නේ දෙපැත්තෙන්ම ඉස්සරහින් පිටිපස්සෙන් දෙකෙන්ම අඩු
අයින් කරගන්න එක. හරි. දැන් ඊළඟ මෙතඩ් එක තමයි trimStart. trimStart කියලා දැම්මොත් මොකද වෙන්නේ? මම මේක සේව් කරනවා. සේව් කරපුවාම ස්ටාර්ට් එකෙන් ස්පේසස් ටික ගියාට අර එන්ඩ් එකේ ස්පේසස් ටික එහෙම්මම තියෙනවා. දැක්කද? දැන් මම මේකේ length එක ගත්තොත් ඔයගලන්ට පේනවා 18ක් තියෙනවා. හරිද? දැන් ඉස්සලා trim method එක use කරපුවම කීයද උනේ? දෙපැත්තෙම අඩු කරපුවාම 11යි. දැන් දැක්කනේ trim start එකෙන් උනේ 18ක් වෙලා ඒ කියන්නේ ඉස්සරහ ටික විතරයි මකලා තියෙන එක. trim කරන්න start එකෙන්. අන්න ඒක තමයි ඒකේ තේරුම. දැන් ඊළඟට මම මේ start වෙනුවට දාන්නම් end කියන එක. end කියලා එක දාලා මම මේ length එක මකන්න. දැන් end කිව්වම මොකද්ද වෙන්නේ? ඕගොල්ලෝම හිතන්න end එකෙන් තමයි trim වෙන්නේ. මම මේක run කරන්න. run කරපුවාම ඉස්සරහා මේ start එකේ තියෙන ටික තියෙනවා. end එක ටික trim කරගෙන. ඉතින් ඇත්තනේ අපි use කරේ trim end කියන එකනේ. අන්න ওই විදිහට තමයි trim end එක වැඩ කරන්නේ. ඒතර අපි කතා කරේ මොනවද? trim method එක ඉස්සරහින් උයි පිටිපස්සේ දෙකෙන්ම අඩු කරන එක. trim start එකෙන් කරන්නේ ඉස්සරහදීම තියෙන එක spaces ටික අයින් කරන එක. trim end එකේ තේරුම අන්තිමට පිටිපස්සෙම තියෙන end එකේම තියෙන spaces ටික trim කරන එක අයින් කරලා දාන එක. හරි. එහෙනම් දැන් අපි practical example එකට එහෙනම් අපි කෙලිම යමු වෙමු. මම මේ console එක අයින් කරන්නම් මේ ටික මකන්නම්. මම index.html එකට මගේ form එක add කරන්නම්. හරි. form එක ඔයගලන්ට පේනවා මේ පැත්තේ කොහොමද මේ ෆෝම් එක ඩිස්ප්ලේ වෙන්නේ කියලා. මම CSS එකේ ලියලා තියන්නේ ෆෝම් එක හරි මැද්දේ ඉන්න කියලා flexbox පාවිච්චි කරලා. ඊට පස්සේ වැදගත් දේ තමයි මෙන්න මේ class දෙක. මේ class දෙකේ කියන්නේ මොකද්ද? success class එකේ border එක දෙන්න green කියලා error එකක් පෙන්නුවම ඒ border එක red color එකෙන් එන්න කියලා. right. ඒතර form එකේ මම මෙතන දාලා තිනවා form එකක් ඇතුලේ label එකයි text එකේ ID එක txt name. හරි. එහෙනම් අපි මුලින්ම txt name එක copy කරගෙන අපි script.js එකේ අපි එනම් වැඩේ පටන් ගමු. const කියලා variable එකක් අරගෙන document.getElementById මම මෙන්න මේ text name එක ගත්තා. දැන් ඊළඟට මොකද්ද වෙන්න ඕනේ? මට අතර වෙන්න ඕනේ මොකද්ද? මුලින් මේක බලමුකෝ. මෙතන මම enter කරපුවාම හරිද? මෙතන මම text එක enter කරනවා. හැබැයි මගේ requirement එක තමයි මෙතන text එකක් enter කරන්න ඕනේ. එච්චරයි. requirement එක එච්චරයි. හැබැයි එයාට back කොයිම වෙලාවකවත් මෙතනට spaces add කරන්න. spaces add කරපු ගාම එයා කෙලින්ම මෙතන රතු පාටෙන් highlight වෙන්න ඕනේ. ඔන්න ඕක තමයි requirement එක. හදිසියේදී අපි යා මේ හොඳ text එකක් විදියට enter කරපු වෙලාවට එතකොට මෙයා green color එකකින් මේක වටේ බෝඩ් එක එන්න ඕනේ. ඕක තමයි requirement එක. right. එහෙනම් අපි කෙලින්ම add event listener එකක් අපි පාවිච්චි කරමු මෙන්න මේ txt name එකට. add event listener. එතකොට මම මේක මම කොහොමද එනම් බලන්නේ event එක. දැන් මම මේකේ ලියලා එළියට ආවහමනේ මේක එන්න ඕනේ. එළියට ආවම කියන එකේ function එක මොකද්ද? blur. හරිද? blur කියලා තමයි අපි එකට use කරන්නේ. blur කියලා දාලා function කියලා ලියලා මම දාන්නම් alert එකක් වැඩද කියලා බලමුකෝ. alert එකක් දාමු යෝ කියලා. හරිද? මේම ක්ලික් කරලා එළියට ආපු ගාම අර යෝ කියලා එනවා. දැන් මම මොකද කරේ? ක්ලික් කරලා එළියට ආවා. එළියට ආවා කියන්නේ වෙන තැනක ක්ලික් කරා. ක්ලික් කරපු ගාම ඔයගලන්ට යෝ කියලා ටෙක්ස්ට් එක එනවා. හරි. ඒ කියන්නේ මේ ෆන්ක්ෂන් එක වැඩ කරනවා. අන්න ඒව තමයි වැඩ කරන්නේ මුලින්ම. ෆන්ක්ෂන් එක වැඩද කියන්නේ අන්න ඒ විදිහට. දැන් ඊළඟට අපි කරන්න යන්නේ අපි if statement එකක් දානවා මෙන්න මෙයාගේ this.value මෙයාට තියෙන value එක මුලින්ම value එක trim කරගන්න. හරිද? මම අර ඉස්සලා කරපු විදිහටම trim කරගන්න. මොකද මම value කිව්වේ this.value කිව්වේ this කියන්නේ මොකද්ද? txt name. txt name කියන්නේ මොකද්ද? මේ get element by id මේ html element එක. නමුත් html element එක අපි ඇත්තටම enter කරනවානේ value එකක්. ඒ නිසා තමයි this.value කිව්වේ. ඒතර එයාගේ අපි trim කරනවා. එයාගේ value එක අපි trim කරනවා. trim කරලා dot length එක කියලා අපි ගන්නවා. length එක බිඳුවට වඩා වැඩි නම් හරිද? දැන් මම trim කරොත් මොකද වෙන්නේ? spaces add කරපු වෙලාවට ඒ වෙලාවේදී length එක කීයද? trim කරොත් length එක හරි අපි ඒක බලමු. හරිද? මුලින් මේක අපි බලමු. මම මේක මකන්නම්කෝ. මේක මම alert කරන්නම්.
ඒක ලේසි. හරිද? එතකොට මම මේක alert කරන්න. මම මෙතන ටෙක්ස්ට් එකක් එන්ටර් කරනවා. ආවම කීයද? 6යි. හරිද? ඊට පස්සේ මම මේ ටික මකනවා. කීයද? 0යි. ඇයි ඒ බිඳුවනේ? right. මම මේ ස්පේසස් ටිකක් දෙන්නම්කෝ. එතකොට කීයද? 0යි. ඒ කියන්නේ මොකද උනේ? අර ස්පේසස් ටික trim කරලා එයා length එක ගත්තා. හරිද? ඒක තමයි එතනදී වුනේ. හරිද? දැන් මම ටෙක්ස්ට් එකක් එන්ටර් කරොත් 12යි කියලා එනවා. මම වැරදිලා හරි මේකට ස්පේසස් ටිකක් ඇඩ් කරොත් මෙයා බිඳුව කියලා එනවා. හරිද? right. ඒතර ඒ නිසා තමයි මම මෙතනට if එකක් ලිව්වේ length එක විශාලයි නම් බිඳුවට වඩා කියලා. හරිද? මම මේ if statement කොහොමද ලියන්නේ කියන එක මම වෙනම JavaScript beginner tutorials එකේ මම දාලා තිනවා. ඒක මම link එක description එකේ දාලා තිනවා. ඒකෙදිත් ඔයගලන්ට බලන්න පුළුවන් කොහොමද මම මේ if statement එක වැඩ කරන්න කියලා. හරි. දැන් මොකද්ද මම කරන්න ඕනේ? this dot style ඒ කියන්නේ sorry style නෙමෙයි. class එක මම ලිව්වනේ. class list එයාට add කරගන්න. කවුද add කරගන්න ඕනේ? success කියන එක. success මම ලිව්වේ success කියන එක copy කරගන්න. ඒ class එක මෙතනට දෙන්න. හරි ඒක හරි. ඒක හරි. දැන් මම මෙතනට text එකක් දාපු ගාම දැක්කද කොළ පාට වුණා. ඒක හරි. දැන් මම මේක මැකුවාම කොළ පාට යන්න ඕන. ඒ කියන්නේ මොකද්ද? else එක මෙන්න මේක remove වෙන්න ඕනේ. හරිද? එන එක කරමු. remove success. දැන් මම මේ enter කරා. ඒක වුණා. මම මේක මකපු ගාම remove වුණා. ඒකත් හරිනේ. දැන් ඊළඟට මොකද්ද වෙන්න ඕනේ? දැන් add කරපුවාම හරි. දැන් මම space ටිකක් add කරපුවා මොකද වෙන්නේ? එතකොට රතු පාට වෙන්න එපානේ. ඒ කියන්නේ මේ else එකේදී ඒ කියන්නේ else එකේ වෙන්නේ මොකද? මේ length එක බිඳුව වෙන වෙලාවට. දැන් මේ විශාලයි බිඳුවනේ දාලා තියෙන්නේ. එතකොට else එක වැඩ කරන්නේ length එක කුඩයි බිඳුව වුණාම. ඒ කියන්නේ කුඩයි හෝ සමානයි. අන්න ඒ වෙලාව. එතකොට මම මෙතනට දානවා මේක මම copy කරලා මම class name එක විතරක් change කරන්නම්. මෙතන ලියපු error class එක. error class එක මේකට දාලා මම මෙතනට ඒක remove කරගන්න. ඒ class එක මොකද මෙතනට error එක පෙන්වන්න ඕනේ නැහැ නේ success එක පෙන්වන්න ඕන වෙලාවට. අන්න ඒ නිසා තමයි මම remove කරන්නේ error කියන එක. දැන් මම run කරන්න. දැන් මම මෙතන click කරලා මම spaces ටිකක් දාපු ගාම රතු පාට වුණා. මම මේ ටික මකපුවාම ඒත් රතු පාට. මොකද මේක enter කරන්න ඕනේ. දැන් මම මේ enter කරා. හරි. ඒක හරි. දැක්කද? මම මේ ටික මැකුවාම ආය රතු පාට. මොකද මේක enter කරන්න ඕන value එක. මම value එක enter කරනවා. කොළ පාට වුණා. හරි. අපේ වැඩේ සාර්ථකයි. අපේ requirement එක මේක තමයි කරන්න ඕන උනේ. ඉතින් මම මේකෙදි ඔයගලන්ට අද කියලා දුන්නේ trim method එකෙන් කොහොමද user input කරපු data කොහොමද අපි හරියට catch කරගන්නේ කියලා error එක. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට මේ වගේ දේවල් ඔයගොල්ලෝ site එකේ දැකලා ඇති. ඉතින් මට මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියන්න ඕන උනේ මේ වගේ දේවල් ඔයගලන්ට කොහොමද කරන්න කියලා. මේ ක්‍රමයේ කරන එකම විදිහ මේක නෙමෙයි. නමුත් මට ඔයගලන්ට කියන්න ඕන උනේ trim method එක කොහොමද use කරන්න කියලා. මේ වගේ දේවල් කරන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. ඉතින් මට මේ trim method එක ඔයගලන්ට තේරුම් කරවන්න තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. කොහොමද මේ වගේ error එකක් පෙන්වන්නේ ඊට පස්සේ success වුණාම කොහොමද border එක change වෙන්නේ color එක අන්න ඔය විදිහට. හරි. එහෙනම් වීඩියෝ එකෙන් ඔයගලන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers. අපි ගියා.